වීඩියෝ එක කියන්න. වීඩියෝ එක කියන්න. පාට පැලෙන කාලා ඉන්නේ. මේ අර ලස්සන නං ඒක බන වීඩියෝ එක කියන්න. මේ මේ හිනා වෙලා ඉන්න බෑ නිකන්. නැවත හම්බෙන්නේ ආයේ කරදර නැති නේ. කෑවා විනෝදයි. අපි මෙහෙමයි වොයිස් කට් එකක් ගන්න තව ටිකකින් මොකද මේ මොනවද ඒවා නැද්ද කියලා අහනවා. අර කොන මොනවද ඒ? අපේ බස් එකේ මේකේ නෑ. පොත් එකක් පොත් එකක් තියෙන අපේ බස් වල. ටැරිෆ් එක ගන්න හොඳට මාවත් එක්ක. වීඩියෝ එක එවන්න ඕනේ. දැන් නිකන් තමයි මහා ලොකුට ගන්න කියලා කිව්වේ. ලොකුට ගන්න සයිස් එක හැටියට. ආ දාන්න වෙනම. ඕකේ. මොකද දන්න ආයේ හම්බෙන්නේ කනදර දිහා. දැන් බැන්ද සිත් බැන්ද නෙත් කැල්ම රන්. ඕකේ ඉඩ තියෙනවා නනේ. නෑ වීඩියෝ එක කියන්න. ඔයාලා මේ සෙට් එකක් දාලා ඉන්නේ. මාළෙල්ල ගන්න මොකද? මම දානවා. දානවා. ඇයි මොකටද එහෙම බැලුවේ නේද? බලන්න සම්බර සාර්ථක විදියට. දැන් බස් තුනම ගන්න. අය හිතන්නේ ණය ගෙවන්න ණය නේ. මාව ගන්න එපා ඉතින් මාව අර ඊට පස්සේ වඩේ නැද්ද අයියා? ඊට පස්සේ ගෑනු තුන් හතර දෙනා මෙතන ගුටි කන්න ගියාම මමයි ප්‍රශ්න කරන්නේ ඊට පස්සේ. නෑ නෑ ඇත්ත තමයි ඉතින් මම ගෑනු කීයක්ද හතර අනුව ගන්න මෙන්න මෙයාව ගන්න මෙයාව කැන්ඩි. දැන් අරන් තියෙන දැන් ඉතින් ගන්න දෙයක් නෑ. කවුද ඉස්සෙල්ලා අහක බැලුවේ මාත් එක්ක ඉන්නකොට? අපි ආයේ නැවත හම්බෙන්නේ කන තැනදී හොඳේ. ඉතින් ආයේ හම්බෙන්නේ නෑ අපි ඉතින්. ඉන්න මොකද දන්නවද? ඊට පස්සේ හිතයි කන්න දුන්නේ නෑ කියලා මේ පරිප්පු මේ සම්බොලයි කාලා ඉන්නේ නැත්තම්. ඇත්තටම කාලා කෑවෙත් පරිප්පුයි සම්බොලයිනේ. ඊට පස්සේ කියන්නේ කන්න දුන්නේ නෑ කියලා. චුට්ටක් ඉන්න ඔය පස්සේ වැඩි මට යන්න බැහැ. ඌ වාඩි වෙන්න නං අනුග්‍රහ කරන්න දෙයක්. මෙහෙමනේ අපිටත් හැංගින්න බැහැ ඔයා වදිද්දි අපිටත් හැංගින්න බැහැ මත වෙනවා. ඒකත් වාසනාව. කෝකද? හැපි හැපි ඉන්න එකද? ඔය ආයෙ මෙතන ඉඳගත්තා. ඇයි මේ ඔයා Facebook දානවද? Facebook උත් නෙමෙයි Facebook දාන. කෝ පිටිපස්සෙන් නෑනේ. මෙහෙමයි ඔයා අමුතු හිනාවක් දැම්මේ. මමද? අහිංසකයි රටක් වටේ කියලා හැමෝම කියනවා. අයින්. නෑ නෑ ඒ හිනාව නිකන් මහා පල් හිනාවක් වගේ. වීඩියෝද කරන්නේ? ලස්සන මුණ ගන්න. අරන් එමු. අර ඈ? අරන් එමු. අපි ගියා. හරි. ඔයා වීඩියෝ එකට හිටියද? කොහොමද මෙයා? ඉඳ ගන්න ඔය සීට් එකේ තියෙනකන් කට්ටිය. දැන් මේ ඔයාලා බස් එකේ මේ මේ මොකක් හරි අවුලක් තියෙනව නෑ නේ? නේ කොහොමද මේ මේ බජව් එහෙම තියෙනවද? හොඳයි හොඳයි. කවුද කොළ සෙට් එක? කොල්ලෝ නෑ. උන් ඔය සින්දු කියන්නේ නැද්ද? කියන මාරු.